Hello, Mr. Ford. Good morning. Ah, good morning, good morning. Dekkan kapil, bayi tu amadi malih mat tak keselang keranda. Si, ada itu kapan ni malu kapan lagi? I am a man. Bidamutenta was. Was Tama Yoga give a dollar? Honda Baminia. Oh, Nama Kumulori at a cardi. Okay, sir. On that irne. Good morning, Chief. Ah, good morning, good morning. Mava, Matakarna Yahuna. I see it. Tamsina married now, only a panatir. Look at me, Tanium. Hey, Chief. Go at the Ariad. Where are the Chief? Oh, no, Tamsima, Tandan Dadano. I had my gun and Niterma, Hano, I give you good. Ah, Madonna, the Chief. And Madonna, the Coitavai, I see. What's the deck manager?
ඒ කියන්නේ ඉතින් මැඩෝනා ආවත් මේ චීෆ් බලන්න චීෆ් නේ මෙතන පණිට්ටු පෙරලා ගන්න. නෑ නෑ ඉතින් පණිට්ටු පෙරලුවේ නෑ පණිට්ටු පෙරලුවේ නෑ. ඒ වුණාට ඉතින් අපේ වයිෆ් ඉන්න වෙලාවේ ආවම මොකද්ද මගේ සිටුේෂන් එක කියලා දැනගන්න එපා. ඉතින් මොනාද දැන් යා කියන්නේ? මොනවා කියන්නද චීෆ්? මේ මැඩෝනා චීෆ් කෙන් බලාපොරොත්තු වෙන්නේ මේ මේ පොඩි හෙල්ප් එකක්. හෙල්ප් එකක්? මගේ ඉන්න කියනකො දෙන්න කෝඩ වෙලාවක ඉන්න ටයිම්. හැබැයි මේ අපේ වයිෆ් ඉන්න වෙලාව කවතින් ඔන්න තමසෙට තමයි මට හෙල්ප් කරන්න වෙන්නේ. මැඩෝනාට වුමනා කරනවා චීෆ් මේ පොඩි ලෝන් එකක්. ලෝන් එකක්? ඔව් මේ පොඩි මේ බැංක් ලෝන් එකක්. ඒක මිසක් සම්භය වෙච්ච තරම. හැබැයි සල්ලි අතේ තියෙනම් මේක පොට්ට චාන්ස් එකක්. මැඩෝනා ලෑස්ති ඉල්ලන පොලියක් ගෙවන්න. පොලියක් නේ. හැබැයි තිම් පොලියකු ගෙවනවා නම් මැඩෝනා වගේ ලස්සන කෙල්ලෙකුට කොහොමද අයිසමන් කටක් කරලා බෑ කියන්නේ? මේ රුපියල් 200ක වගේ එකක් නම් අපිට කරාගන්න බැරි වෙන එකක් නෑ නේද වා? යස් කිප් කෝල් එක. ආ මැඩෝනාගෙන්ද දන්නේ චීෆ්? හෙලෝ බ්‍රෝ, මොකද්ද ඔය මේ උදේ පාන්දර සිමෙන්ති බබුලා ගැන අහන්නේ? මම මේ පොඩි වැඩක්. හරි හරි, තව පැය භාගයකින් කතා කරනවා. ඔලොම් මගුල ගිනි යනවා ඔය මෙන්න මේ මගුල. එකටම යනවද නැත්නම් මේ බෙදිලා යනවද? එකට ගියත් එකයි බං බෙදිලා ගියත් එකයි. දන්නේ උන්නේ ගන්නේ. මේකිනි. මොකද මේ උඹ අපිට හැරෙන්නේ? මේ එක්ක අපි දෙන්න එකටම යන. ඒ මොකද? නෑ බං. අර වාති අදත් ඇවිල්ලානේ අර. තවරෙක් ගාව කෝලිත යනේ. අපිට මොකෝ බං, අපි යං. යකා පස්සෙන් එනවා බං. අනේ මේක ඉන්න අනිත්තු පස්සෙන් ගෙන්න ගන්න දැල් දානවා. උඹ මේ එන එකටත් පොල්ල තියෙනවා. බෝරු වැඩේ බං, මෙන්න මෙහෙ යමං. අර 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 මං කිව්වේ මේ පැත්තට පැන්න අර ඔන්න එනවා. මිලින් එකක් නෑ බං. යන් යන් ඉති. නංගිල උදේම බිස්නස් රවුමක් යනවා වගේ. අනේ නෑ, අද නිවාඩු දසින කෝලිතයි මේ නාගන්න කියලා යනවා. මොකද මෙයා හිනාවෙන්? ඇයි මෙයා හිනාවෙනව දැකලම නැද්ද? මේ අපි යන්කෝ.